මම මගේ බබාට යූස් කරන්නේ සෙබාමෙඩ් කියන ප්‍රොඩක්ට් එක. ඒ කියන්නේ බොඩි ලෝෂන් එක සහ බොඩි වොෂ් කියන දෙකම මම යූස් කරන්නේ සෙබාමෙඩ්. ඒක බබාගේ ඇඟට ඇත්තටම ගොඩක් හොඳයි. ස්කින් එක සොෆ්ට් වෙනවා. මගේ ඩොක්ටර් මට රෙකමන්ඩ් කරලා දුන්න. ඒ කියන්නේ මගේ ඩොක්ටර් කිව්වේ මගේ බබාගේ ඩොක්ටර් රෙකමන්ඩ් කරලා දුන්න ප්‍රොඩක්ට්ස් කීපයක්ම මං ඒකෙන් තෝරගත්තේ සෙබාමෙඩ් කියන එක. මේක ජෙන්ටල් වොෂ් එක. දෙකම එකට ගන්න ඕනේ. මොකද ප්‍රොඩක්ට්ස් දෙක වෙන වෙනම ප්‍රොඩක්ට්ස් වලින් ගත්තොත් ඒක හරියට ඇබ්සෝබ් වෙන්නේ නෑ බබාගේ ස්කින් එකට. මේ තමයි ක්‍රීම් එක. මේ විදිහට අපි ප්‍රොඩක්ට් එක තෝරගද්දි මේ සීල් එක සහ වැදගත්ම දේ ඒ සීල් එක සහ ප්‍රොඩක්ට් එකේ උඩ තියෙනවා වෙලෝනා ස්ටිකර් එක. ඒක අනිවාර්යයෙන්ම චෙක් කරන්න ඕන මේ ප්‍රොඩක්ට් එක අපි ගන්නවා නම්. වෙලෝනා කියන මේ වෙලෝනා ස්ටිකර් එක හරියටම චෙක් කරලා බලන්න ඒක තියෙනවද කියලා. බොඩි ලෝෂන් එක සහ බොඩි වොෂ් එක දෙකටම මිල වුණේ රුපියල් 10,000ක්.